පොඩ්ඩක් කාලයකට පස්සේ අද ඇවිල්ලා ඉන්නවා මේ 36 කණුව ගාව ඉන්නේ. බුලුතොට ඇල්ල. මෙතන 36 කණුව ගාව ඉන්නේ. මේ හතර කට්ටුවේ තව එක යාළුවෙක් ආවා. බුලුතොට ඉඳන් ඉන්නේ. රුවන්. අපි ඒකේ පටවනවා මේ බඩු ටික. දැන් මේ සිංහරාජ කිට්ටුවට කියන්නේ සිංහරාජ මායිමට ඇවිල්ලා ඉන්නේ. මේ පොඩ වහිනවා. ෂෝක් වතුර පාරක් තියෙනවා මේ මෙතන. ඒ පැත්තට පොඩ්ඩක් ගිහිල්ලා බලමු අපි ඉස්සෙල්ලා තියා. දැන් වහිනවා මේ කවන්න ඉස්සරහට ගිහිල්ලා බලමු. දැන් මේ ටිකක් ආයි පායගෙන එනවා. ඒක තොරව ගන්නනේ ඕ. මෙතන තමයි අපි දැන් මේ පොඩ්ඩක් අද ඈට පොඩ්ඩක් ඉන්න හදන්නේ අපි. මෙන්න එතන තමයි ප්ලේස් එක. මේ අපිට හැබැයි තෙත ගතිය තමයි දර හැම හොයාගන්න එක තමයි ලොකුම ප්‍රශ්නේ දැන්. අමල් බ්‍රෝ එනවනේ. අමල්ලා ඉන්නවා කියලා කිව්වා. හොඳ වෙයි අමල්. අපි එතන බලා ගන්න පුළුවන් වටේ 12:38යි. පොඩ්ඩක් වාහි වැස්ස වැඩි. අපි ටෙන්ට් එක ගහලා ඉවරයි. දැන් මේ ප්ලේස් එකේ එකක් ගහලා තියෙන්නේ. එක ටෙන්ට් එකක් ඉවරයි. තව එකක් ගහමු. සූදානම් වෙලා ඉන්නේ. දැම්ම මේ අයින් කරලා ගන්න ඕනේ. අද රැට මේ මොනවද ස්පෙෂල් කියන්නේ අපි මේ චිකන් ඩෙවල් එකක් හදන්න යන්නේ. හයි. හොඳයි ඔය අඬ වට්ටන්න එපා. දැන් මේ මස් සුද්ධ කරන ආකාරයක් තමයි අපිට පෙන්නන්නේ. වතුර තියෙනවා ප්‍රශ්න ඇත්තම. මම හිතන්නේ ගෙදරින් නම් කපාගෙන ආපු මස් තියෙනවා. කොහෙන්ද මේ බඩු ටික ගත්තා කිව්වේ? කෑල්ලෙන් මේ අවිත කපමු මස් කිව්වේ. කෑල්ලක ගෙදරින්. මේ කොල්ලෝ සෙට් කරන හදන්නේ ලිපපත්තු කිරීමේ මංගල චාරිත්‍රයට. ලිපගිරි වලේ මංගල චාරිත්‍රය. කොහොල්ල ලයිට් එක වෙන බිම පිටියේ ලයිට් එක. පත්තු කරන්නේ බෑනේ. උතන තමයි මෙතන ලාම්පු දෙකක් තියෙනවා. ඔය දඬු දාන්න එපා. දඬු දාන්න එපා බා. දාන්න එපා. අරකෝ මේක හදා ගන්න හා ඉඳපන්. ගල් ටික එහෙම රත්. ගල් ටික රත් වෙන්න ඕනේ මොකක්ද? ගල්ලුද නේ දර උඩද තියෙන්නේ බොබ්බා.
අද මේ කුක්කෝසන් තමයි එකතු වෙලා ඉන්නේ අපිත් එක්ක සිංහරාජ වනයේ ඇතුලේ බදිවන මේ නයිට්‍රික් ක්‍රියාන්විතය ඔයා මට උද්දැල්ල වෙනවා කපන්න තුම මොකද කරන්නේ නිකන් පොඩ්ඩ පොත්තක් ගන්න. කොසන් දැන් මේ හදන්නේ මොනවාද අපිට පොඩි විස්තරයක් කිව්වොත්. චිකන් ඩෙවල් එකක් තමයි මේ හදන්නේ. ඔව්. රැට චිකන් ඩෙවලුයි මේ අමල් දිගෙනවා මොනවද කොත්තු. ඔව් කොත්තු ඒ වගේ නා. පොඩ්ඩක් හදලා මේ වේලාසන පොඩ්ඩක් වෙනදා වගේ නැතුව අපි පොඩ්ඩක් වෙනද නම් කලබලෙට ඇවිල්ලා එහෙම කන්ටෙන්ට් අද වේලාසනේ ඇවිල්ලා කට්ටියත් ඉතාමත් සීමිතයි. ඒක සුවේවිව සුවේන් තමයි කාලේ ගත කරන්නේ. කොල්ලොත් හතරයි පොඩ්ඩයි ඉන්නේ. පොඩියට කෑමක් හදාගෙන ටෙන්ඩ් එකක් ගහලා තියෙන විදිහට. කාමකාමී පරිසරයක් තමයි විශ්වන්නේ. ඇත්තටම කිව්වොත් මේ කෑම නම් බොහොම රස පාටට පේනවා මේ. එහා පැත්තෙන් දර කැලියක් දාන්න. අඩෝ මේ පැත්තේ නෑනේ බඩු. ඔව්. අනිත් එක හොඳට ගින්දර තියෙනවනේ මේ රත් වෙනවා කියන්නේ මදි නේ බා. මෙහි. මොකද මේ අලුත් කෑමක් ආදන ආකාරයක් පෙනියනවා මොනවද මේ තියෙන්නේ? ලුණු වල මේ කට්ටු තවරලා විතර තවරලා වදින්න යන්නේ බයිට් එකක් වගේ. බලමු අපි. ඒක නම් පත්‍ර කරලා ඕනේ. මොකටද? රයිට්. අපි මේ උයලා නම් ඉවරයි. ඉවරයි මේ මස් පොඩ්ඩක් හරිය දාලා ටෙම්පරාදු වගේ ලයින් එක දීලා තියෙන්නේ. යමුරු තෙන් බැදලා. දැන් මේ අලුත්ම රෙසිපියක් මේක මේ මොකෝද මේක ඇද්දේ ලුණු වලට විතර තවරලා බිස්කට් කුඩු තවරලා අමුතුම කෑමක් මේ හොඳයි රහයි. ඉතින් හොඳයි. අනියන් අපි දැන් වෙලාව කීයද නේද? දැන් 6:25. රෑ 6:25යි මේ රෑ වෙදින්න ප්ලේන් ටිකක් පොඩක් ගැහුවා මේ අලුත් දීප තමයි අද ප්ලේන් ටික හදන්නේ ඔක්කොම කරන්නේ මේ තාච්චිය තමයි ඔක්කොම සෙල්ලම් ටික. තාච්චි තමයි මස් බැද්දේ. මේ තාච්චිය තමයි ඔක්කොම සෙල්ලම් ටික. මේ මස් බැද්දේ ලුණු බැද්දේ දැන් මේක මේව කරලා වතුර මේව කරලා දැන් තේත් බොනවා තාච්චි. හොඳයි ඉතින් අවුලක් නැහැ. ඉතින් පොඩ්ඩක් දැන් මේ පැත්ත හරුවලලා තියෙන්නේ. මේ අර මාමල නම් කිව්ව මේ හරියට දිවියක් එනවා කියලානේ. දිවියක් එනකෝ කැමති නම් මේ ඕන අර උඩහට එන්න කියලා කිව්වා. මේ හරි අවුල් කියලා. බලමු ඉතින් ඩිෆරන්ස් එක්ස්පීරියන්ස් එක නෑ. ඒක දැන් ටෙස්ට් එක රයිස්ලි මේ අමල් අයියා තාම නෑ පොන්න තියයිද දන්නේ නෑ. ඕක නිවන්න Hello, good morning. උදේ වෙලා තින්නේ කොල්ල ෆොටෝ ෂූට් එකක් එහෙම කරගෙන යනවා. මේ කැමරා ඇති ප්‍රශ්නයක් තමයි තියෙන්නේ ඉස්සෙල්ලා සූරියකන්දර ගිහලා කාලේනවද කොහොමද කරන්නේ හිතන්නේ? සූරියකන්දරෙන් කාලෙන්න බෑ. මේ සවල් බල්ලක අපෝ කරලා කන්නේ කරලා කන්නේම තමයි ඉන්නේ. මරු ඊයේ වැස්සා මේ අමුතුම එක්ස්පීරියන්ස් එකක් මේ වසන්න කවදාවත් ඉඳන් නැල්ලු එහෙම වතුර පාරක් නැති. දැන් වෙලාව 7:40යි. ඒ වුණාට මේ තාම උදේ වගේ තමයි. දීදුම තියෙනවා. අපි ඊයේ රෑ හොඳට බැස්සපොම හරි පළවෙනි එක්ස්පීරියන්ස් එක අපේ වගේ නම් දෙවනි එක වගේ පොඩ්ඩක් වතුර පාරක් නැද තමයි හිටියේ. දොළ පාරක් නැද පාරක්
12 පාරක් මැද හිටියේ මේ නෑ කොන්නන්ට. ඈ දෙකට විතර හොඳට මැස්සා. විනාශ වෙලා තියෙන්නේ ටෙන්. ගන්න දෙයක් නෑ. රයිඩර් කෙනෙක් එක්ක යන්න ඉන්න හොඳයි.